ආයිබෝවන් ගැමි සිරිකත YouTube නාලිකාවට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද අප කොහිල සම්බෝලයක් හදන්නයි යන්නේ. වීඩියෝ එකට යොමු වෙන්න පෙර කොහිලවල ගුණ විමසා බලමු. දියාශිතව වැවෙන කොහිලාල කිරි කොහිල, ගුරු කොහිල, වැල් කොහිල, කළු කොහිල, ගොඩ කොහිල වශයෙන් වර්ග කිහිපයකි. ගෙවත්තේ ජලයේ වැඩිපුර ඇති ස්ථානවල කොහිල ලේසියෙන් පොහොර යොදා නොගෙන වගා කරන්න පුළුවන්. කොහිල වසවිසෙන් තොර දේශීය ආහාරයක්. දිනපතා කොහිල ආහාරයට ගැනීමෙන් ආහාර ජීර්ණ පද්ධතිය නිරෝගීව තබා ගන්න පුළුවන්. ආහාර ලෙස කොහිල අල හා දළු දෙකම යොදා ගන්නවා. කොහිලවල අධික තන්තු සහිත බව නිසා මලබද්ධය සුව කරනවා. මහාන්ත්‍රය පිරිසිදු කරන අතරම මහාන්ත්‍ර පිළිකා සුව කරනවා. ආහාර ජීර්ණ පද්ධතිය අජීර්ණ සුව කරනවා. පිරිමින්ගේ ලිංගික ශක්තිය වැඩි කරන බවත් පැවසෙනවා. කොහිල අල මගින් ශුක්‍රාණු ශක්තිමත් කරන අතර සිරුර සිසිල් කරනවා. ආක්මා රෝගවලටද ඉතා හොඳයි. ශරීරයේ සීනි අවශෝෂණය පාලනය කරන අතර මෙමගින් දියවැඩියාව පාලනය කරනවා. ආහාරවල තෙල් අවශෝෂණය පාලනය කරන නිසා රුධිරයේ අහිතකර කොලෙස්ටරෝල් මට්ටම පාලනය කරනවා. කොහිලවල ප්‍රබල ප්‍රතිඔක්සිකාරක ගුණයන් අඩංගු වෙනවා. කොහිල අලවලින් රසවත් සම්බෝලයක් සාදා ගන්න පුළුවන්. ඒ වගේම කොහිල වලින් රසවත් ව්‍යංජනයක් සාදා ගන්නත් පුළුවන්. අද අප මෙම වීඩියෝ එකෙන් ඔබ වෙත ගේන්න බලාපොරොත්තු වෙන්නේ කොහිල සම්බෝලයක්. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු වෙමු. ආයිබෝවන් ගැමි සිරිකත YouTube නාලිකාවට ඔයාලා අදෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහිල සම්බෝලය නිවසේදී හදා ගන්න ආකාරය. අවශ්‍ය ද්‍රව්‍ය කොහිල අවශ්‍ය වෙනවා. පොල්, ගම්මිරිස්, බීලුණු ගෙඩියක්, දෙහි, කොච්චි මිරිස්, ලුණු. මම දැන් කොහිලලයා සුද්ධ කරලා තියෙන්නේ. මේක ව්‍යංජනයක් හැටියට ගන්න පුළුවන්. ඒකේ දැල්ල තමයි මම අද සම්බෝලයක් හැටියට ගන්නෙ. සෝද ගන්න ඕනේ. මේ කෑල්ල හිමීට මෙන්න මේ ආකාරයෙන් හීනිවට තට්ටු කරගෙන සම්බෝලය අපි චූඩියට කපා ගන්නවා. මෙන්න මේ ආකාරයෙන් හීනියට කපා ගන්නවා. නැවතත් පිහියෙන් මෙන්න මේ ආකාරයෙන් අර අපි පොළොස් සම්බෝල හදනවා වගේ මෙන්න මෙහෙම පිහියෙන් මෙන්න මේ වගේ තට්ටු කර ගන්න ඕනේ. ඔයාලා මීට පෙර කොහිල සම්බෝලයක් හදලා නැත්නම් අද ඉඳලා අමෙන් සම්බෝලයක් හදලා ආහාරයට ගන්න. මම දැන් කොහිල ටික කපාගෙන ඉවරයි. මේ බීලුණු ගෙඩිය මේ අලේ කොටස අයින් කරලා තියෙන්නේ. මොකද අපි අමුවෙන් හාලනකොට ඒක තිත්තරහක් එනවා මේ අල කොටස. ඒ නිසා ඒක අයින් කරගන්න ඕනේ. එකත් මම මේ කපාගත්තු කොහිල ටිකට දාගන්නවා. කොච්චි මිරිස් ටිකත් අරගෙන ඒ ටිකත් කපා ගන්නවා. ඔයාලට පුළුවන් නම් අමු මිරිස් දාගන්නත් පුළුවන්. මම අද කොච්චි මිරිස් දාගන්නේ. ඒ ටිකත් මම කපාගත්තු කොහිල ටිකට දාගන්න. දැන් මම පොල් ටිකක් දාගන්නවා. ගම් මිරිස් හැන්දක් දාගන්නවා. මම අමුයෙන් ආහාරයට ගන්නකොට ගම් මිරිස් ටිකක් වැඩියෙන් ආහාරයට ගන්නෙ. ලුණු රස අනුව දාගන්න. දෙහි බෑව. සම්බෝලේ හොඳින් අනා ගන්නවා. දැන් මගේ කොහිල සම්බෝලේ මං හදාගෙන ඉවරයි. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.